මේ බලන්නකො මේ නිවුස් වල තියෙන දේවල් චිත්‍රපටිවල තියෙන ඒවානේ. හා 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 හා. ඔව් නෝනේ, හරිම පුදුම දේවල් තමයි වෙන්නේ. මේක වසංගතයක්. නම සොම්බි වසංගතයලු. ඇත්තද කියලා බලන්න ඕනේ. ඔව් නෝනේ, බොරු කියන්නේ නෑනේ නිවුස් වලින්. කොහොමත් පරිස්සමෙන් ඉමු. මොකද මෙතන කෑ ගහන්නේ? ඇයි ඔයා මට බය වුන් නැද්ද? ඇයි මං ඔයාට බය වෙන්නේ? මම තමයි සොම්බි. මට වඩා තියෙන අං දෙකක් විතරනේ. කොහොමද සොම්බියෙක් වෙන්නේ? පේනවනේ මාව දැකලා හැමෝම දුවනවා. බය වෙලා. මට නම් බය හිතෙන්නේ නෑ. එහෙනම් මං ඔයාව කන්නයි යන්නේ. ඇයි හීනෙන් බය වුනේ? මම දැක්ක මගේ ළඟ සොම්බියෙක් වාඩි වෙලා ඉන්නවා. ඔයාට පිස්සුද අනේ? ඔයා හිටියේ ඇඳේනේ. කොහොමද සොම්බියෙක් ළඟ ඉන්නේ? ඔව් ඒක හීනයක්. මං ගොඩක් බය වුණා. ඊයේ නිවුස් වලට ඔහොම කතාවක් කිව්වනේ සොම්බි ගැන. මං හිතන්නේ ඔයා ඒක හිතේ තියාගෙන නිදාගෙන. ඒක නිසා තමයි හීනෙන් ඔයාව බය කරේ. සොම්බි මාව කනවත් කිව්වා. ඕක තමයි කියන්නේ දවල්ට නිදා ගන්න එපා කියලා. පේනවනේ දකින හීන. හරි. ඔන්න ඉතින් අද කතාව ඉවරයි. අනේ ඉතින් බලලා නිකන් යන්න එපා. සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාගෙන කමෙන්ට් එකකුත් දාගෙන යන්න.